හැමෝටම සුබ දවසක්. අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් උපයන්න කැමති ඔයාලව අදත් ආදරෙන් පිළිගන්න අපේ YouTube channel එකට. හරි, ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ අපිට අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් උපයන්න පුළුවන් වෙබ්සයිට් එක සම්බන්ධ රිව්යු එකක්. මං ඔයාලට අද ලයිව් විඩ්‍රෝ එකක් කරලා පෙන්නනවා. මේ සයිට් එක හරහා විඩ්‍රෝ එකක් ලබා ගන්න කොච්චර වෙලාවක් යනවද? මේ සයිට් එකෙන් විඩ්‍රෝ එකක් ලබා ගන්න කරන්න තියෙන වැඩ මොනවද? ඒ වගේම මේකෙදි ඔයාලට කොහොමද මේ විඩ්‍රෝ එක ලබා ගන්නෙ? මෙන්න මේ සම්පූර්ණ විස්තරය කතා කරනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාලා channel එකට තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්න එපා. නොටිෆිකේෂන් බෙල් එක ක්ලික් කරලා ඇලර්ට් එකේ ඉන්න. හරි, ඉතින් කිසිම ආයෝජනයක් නැතුව අපි බලමු කොහොමද මේ විදිහට වෙබ්සයිට් එක වැඩ කරලා විඩ්‍රෝ එකක් ලබා ගන්න කියලා. හරි, ඉතින් යාළුවනේ මේ දින මං ඔයාලට කිව්ව වෙබ්සයිට් එක, මෙන්න මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න විදිය මං ඔයාලට පස්සේ කියලා දෙන්නම්. ඊට කලින් මං ඔයාලට පෙන්නන්නම් මේ සයිට් එක හරහා විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කොහොමද කියලා. හරි, ඉතින් මගේ මේන් බැලන්ස් එකේ තියෙන කොයින් 2137ක ප්‍රමාණයක්. ඉතින් මෙන්න මේ විදියට කොයින් අර්න් කරන්න පුළුවන් ඔයාලට මේ සයිට් එක හරහා. මේ සයිට් එකේ ඔයාලට මෙන්න මේ කොයින් එක එකතු කරන එක තමයි කරන්න තියෙන ප්‍රධානම දේ. හරි, ඉතින් මේ කොයින් එකතු කරන්නේ කොහොමද කියලා මං ඔයාලට ඉස්සරහට සඳහන් කරන්නම්. ඉතින් මේ ලැබිලා තියෙන කොයින් 2137ක ප්‍රමාණය මං විඩ්‍රෝ කරලා පෙන්නන්නම් ඔයාලට. කොහොමද මේක විඩ්‍රෝ එකක් ලබා ගන්නෙ? මෙන්න මේ සම්පූර්ණ විස්තරය අපි දැන් කතා කරමු. හරි, ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ කොයින් බැලන්ස් එක තමයි දැන් මං ඔයාලට විඩ්‍රෝ කරලා පෙන්නන්න යන්නේ. හරි, ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට කොයින් බැලන්ස් එකක් එකතු කරගන්න. කොයින් බැලන්ස් එකක් එකතු කරාට පස්සේ ඔයාලට පේන ඇති උඩ තියෙනවා ඉරි කෑලි තුනක අයිකන් එකක්, මේක ක්ලික් කරන්න. හරි, ඉතින් ඊට පස්සේ පහළින් බලා ගන්න පුළුවන් ප්‍රොෆයිල් කියන එකට පහළින් විඩ්‍රෝ කියන ඔප්ෂන් එක තියෙනවා. මෙන්න මේ විඩ්‍රෝ කියන ඔප්ෂන් එකට යන්න ඕනේ ඔයාලා. හරි, ඉතින් මෙතනට ආවොත් තමයි ඔයාලට විඩ්‍රෝ එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් එහෙම ඇවිල්ලා මෙහෙම පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ක්‍රිප්ටෝ කරන්සි විදියට මේ සයිට් එක හරහා විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. මෙන්න එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ තියෙන කොයින් එකකින් ඔයාලට මේ විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ ඉතින් කොයින් තියෙන එක ඔයා තියනවද නැද්ද කියලා මෙන්න මේක විඩ්‍රෝ එක ලබා ගන්න පහළින් ඔයාලට ඩොට් එකකින් සඳහන් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති කොළ පාට ඩොට් එකක් තියෙන එකෙන් ඔයාලට විඩ්‍රෝ එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ රතු පාට ඩොට් එකක් තිබ්බොත් එහෙම මෙතන empty විදියට තමයි තියෙන්නේ. හරි, ඉතින් මෙතන විඩ්‍රෝ කියලා තිබ්බොත් එහෙම ඔයාලට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. හරි, ඉතින් මම මෙන්න මේ තියෙන කොයින් එකෙන් තමයි මෙන්න මේ RVN කියන කොයින් එකෙන් තමයි අද විඩ්‍රෝ එක ලබා ගන්න යන්නේ. මෙතනදී අපිට ෆී එක විදියට කොයින් 50ක් මෙන්න මේ විදියට කපනවා. හරි, ඉතින් මෙතන කොයින් 2137ක් කියන්නේ මෙන්න මේ RVN කියන කොයින් එකෙන් කොයින් 10.96ක ප්‍රමාණයක්. ඉතින් මෙන්න මේ ප්‍රමාණය මම මගේ Binance එකට ලබා ගන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Binance එකේ තියෙන කැමති ක්‍රිප්ටෝ ඇකවුන්ට් එකකට කැමති වොලට් එකකට මේක ලබා ගන්න. හරි, ඉතින් ඔන්න දැන් මං සබ්මිට් කරන්න යන්නේ. මේ විදිහට මගේ වොලට් ඇඩ්‍රස් එකත් ඇඩ් කරා. මෙන්න මේ විදිහට ටික් එකත් ලබා දීලා මෙතන සබ්මිට් විඩ්‍රෝවල් කියන එක තමයි ක්ලික් කරන්න යන්නේ. හරි, ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපිට ලබා ගන්න පුළුවන් මෙන්න මේ විඩ්‍රෝ එක. හරි, ඉතින් ඔන්න ඔක්කොම හරි. දැන් මං සබ්මිට් විඩ්‍රෝවල් දෙන්නයි යන්නේ. හරි, සබ්මිට් විඩ්‍රෝවල් දුන්නට පස්සේ දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඊමේල් කන්ෆර්මේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. අපේ ඊමේල් එකට එන කෝඩ් එකක්, අන්න ඒ කෝඩ් එක මේ විදිහට ෆිල් කරාට පස්සේ මෙන්න මේ විදිහට විඩ්‍රෝවල් කන්ෆර්ම් කියලා මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. හරි, ඉතින් මෙතන විඩ්‍රෝවල් හිස්ටරි එකට ගියොත් එහෙම ඔයාලා මෙන්න මේ විඩ්‍රෝ එක ලබාගත්ත විඩ්‍රෝ එක බලා ගන්න පුළුවන් මේක හිස්ටරි එක හරහා. හරි, ඉතින් මෙන්න මේ විදිහට ප්‍රොසෙසින් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක ලැබෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා අපි බලමු. හරි, ඉතින් යාළුවනේ ඔන්න මම මේ විදිහට විඩ්‍රෝ එක දාලා හරියටම පැය 12කට විතර පස්සේ නැවතත් ඇවිල්ලා බැලුවා. හරියටම පැය 12ක වගේ කාලයක් ඇද්දි මේ විඩ්‍රෝ එක සක්සස් වෙලා තියෙනවා. මෙතනදී බලා ගන්න පුළුවන් RVN coin මෙන්න මෙච්චර ප්‍රමාණයක් තමයි මම විඩ්‍රෝ ලබා ගත්තේ. ඉතින් මේ කම්ප්ලීට් වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකට අදාළ මගේ Binance account එකට මෙන්න මේ coin ප්‍රමාණය ලැබිච්ච ප්‍රූෆ් එක තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාර්ථක පැය 12ක වගේ කාලයක් ඇද්දි මෙන්න මේ විඩ්‍රෝ එක සක්සස් වෙලා තිබ්බා. හරි, ඉතින් ඔයාලටත් හැකියාව තියෙනවා මෙන්න මේ වෙබ්සයිට් එක හරහා මෙන්න මේ විදිහට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන වැඩ කරලා මේ විදිහට විඩ්‍රෝ ලබා ගන්න. ඉතින් මේක පොඩි ප්‍රමාණයක් වෙන්න පුළුවන්. නමුත් ඔයාලට ලොකු ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ තියෙන වැඩ ටික කරොත් එහෙම. හරි, ඉතින් මම පෙන්නන්නම් ඔයාලට කොහොමද මේ වෙබ්සයිට් එකේ වැඩ ටික කරන්න කියලා. උඩ ඉරි කෑලි තුනක අයිකන් එක ක්ලික් කරොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට PTC task තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ PTC task ඔයාලට වැඩ කරලා ඔයාලට earn කරන්න හැකියාව තියෙනවා. මේ PTC task එක හරහා ඔයාලට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලලා මුදල් උපයන්න වගේ මෙන්න මේ වගේ පොඩි වැඩ තමයි ඔයාලට කරන්න තියෙන්නේ. හරි, ඉතින් අපි බලමු මෙන්න මේ PTC ad එකක් බලලා ඔයාලා earn කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ටික බැලුවොත් එහෙම කොයින් 844ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. හරි, ඉතින් මෙහෙම පහළට ආවොත් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනදී ඇඩ්වර්ටයිස්මන්ට් එකක් තියෙනවා. තප්පර 10ක් ඔයාලා බලනකොට කොයින් 11.9ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාලා ඉතින් මෙන්න මේ වොච් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලව වෙනම පේජ් එකකට අරගෙන යනවා මෙන්න මේ විදිහට. හරි. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට ඒක බලන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට කැප්චා එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඉස්සරහට යන්න. මෙන්න මෙතනින් මේ විදිහට කැප්චා එකක් ෆිල් වෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ කැප්චා එක ෆිල් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ පහළට ඇවිල්ලා ඔයාලට ඉස්සරහට යන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ open website in new tab කියලා එකක් එනවා. මෙන්න මේ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තවත් වෙබ්සයිට් එකකට තමයි ඔයාලා අරගෙන ආවේ. මෙතන තප්පර 10ක කාලයක් ඔයාලට රැඳිලා ඉන්න තියෙන. තප්පර 10ක කාලයක් රැඳිලා ඉඳලා ඔයාලට පුළුවන් මෙතනින් බැක් වෙන්න. බැක් වෙලා ඔයාලට හැකියාව තියෙනවා අර ලබා ගන්න පුළුවන් කිව්ව කොයින් ප්‍රමාණය ඔයාගේ බැලන්ස් එකට ඇඩ් කරගන්න. හරි ඉතින් මම මෙන්න මේ විදිහට තප්පර 10ක කාලයක් මෙන්න මේ විදිහට රැඳී සිටියා. හරි ඉතින් ඔන්න දැන් මම බැක් වෙන්න යන්නේ. බැක් වෙලා මං ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ ප්‍රමාණය ලබා ගන්නේ අපි කොහොමද කියලා. හරි ඉතින් ඔන්න මම මෙතනින් බැක් වුණා. බැක් වුණාට පස්සේ බලමු මෙතනදී මේ කොයින් ප්‍රමාණය ලබා ගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක කෙලින්ම මගේ බැලන්ස් එකට ඇඩ් වුණා ඔයාලට පේනවා ඇති. දැන් කොයින් 208ක් බවට මගේ බැලන්ස් එක පත් වෙලා තියෙනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේකේ PTC advertisement බලලා මුදල් උපයන්න තියෙන්නේ. ඒ වගේම තව වැඩ තියෙනවා ඔයාලට මේ සයිට් එක හරහා කරන්න පුළුවන්. ඔයාලට සර්වේස් කම්ප්ලීට් කරන්න පුළුවන්. මේ වගේම ඔෆර්ස් තියෙනවා, ෂෝට් ලින්ක්, ඔෆර් වෝල්, චැලෙන්ජ් මෙන්න මේ වගේ වැඩ කරලා ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න හැකියාව තියෙනවා. හරි සර්විස් එකට ආවොත් එහෙම මෙන්න මෙහෙම පහළට ආවොත් බලා ගන්න පුළුවන්. ඔයාලට ලොකු කොයින් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ කොයින් 563ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් මේ හරහා. ඔයාලට මේක ස්ටාර්ට් කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ස්ටාර්ට් කරලා ඔයාලට ස්ටාර්ට් කරන්න තියෙන්නේ මෙන්න මේවා. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ඉස්සරහට අරගෙන යනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් අහන ප්‍රශ්න වලට උත්තර කිහිපයක් ලබා දෙද්දි ඉස්සරහට යන්න තියෙන්නේ. රිසර්ච් එකක් තමයි තියෙන්නේ. ඔයා ගැන විස්තර අහනවා. ඉතින් මේ වගේ දේවල් තමයි ඉස්සරහට යද්දි ඔයාලට කරන්න තියෙන්නේ. හරි ඉතින් අන්න ඒ වගේ වැඩ කරලත් ඔයාලට මේ කොයින් අර්න් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔෆර්ස් එකට එන්න පුළුවන් ඔයාලට. හරි ඉතින් ඔෆර්ස් එකට ආවොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙන්න මේ පහළට ආවොත් කොච්චර කොයින් ප්‍රමාණයක් මෙතනින් අර්න් කරගන්න පුළුවන්ද කියලා. මෙන්න මේක කම්ප්ලීට් කරොත් එහෙම ඔයාලට කොයින් 43837ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. මේක කම්ප්ලීට් කරොත් එහෙම කොයින් 177159ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකක් කම්ප්ලීට් කරන්න මෙන්න මෙහෙම එන්න පුළුවන්. හරි ඉතින් ඇවිල්ලා ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් තප්පර 30ක් ඇඩ් කරනවාට ඒ වගේම ලෙවල් 44 කම්ප්ලීට් කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මෙන්න මේ කොයින් ප්‍රමාණය ලබා ගන්න පුළුවන් කියන්නේ. හරි ඉතින් ස්ටාර්ට් ඔෆර් කියන එක ක්ලික් කරලා ඔයාලට බලන්න මේක ස්ටාර්ට් කරලා ඉස්සරහට යන්න. හරි ඉතින් මේ වගේ වැඩ කරලත් ඔයාලට මේකේ කොයින් අර්න් කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙතන ෂෝට් ලින්ක් ක්ලික් කරලත් ඔයාලට කොයින් අර්න් කරගන්න පුළුවන්. ෂෝට් ලින්ක් ක්ලික් කරොත් එහෙම ඔයාලට කොයින් ප්‍රමාණයක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මීට කලිනුත් මේ වෙබ්සයිට් එක ගැන රිවිව් එකක් ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒකෙත් මං ඔයාලට කියා දුන්නා කොහොමද ෂෝට් ලින්ක් එකක් ක්ලික් කරන්න කියලා. ඉතින් මං නැවතත් මෙතන ෂෝට් ලින්ක් එකක් ක්ලික් කරන්න යන්නේ නෑ. මොකද මෙතන පොඩි සංකීර්ණ වැඩක් තියෙනවා. හරි ඉතින් මෙන්න මේ ෂෝට් ලින්ක් ටික ක්ලික් කරොත් එහෙම මෙන්න මේ 923ම ඔයාලා ක්ලික් කරොත් එහෙම ඔයාලට කොයින් 18834ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඔයාලට ලොකු විඩ්‍රෝ එකකට යන්න හැකියාව තියෙනවා. හරි ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන මට කියා දෙන්න තියෙන්නේ. මං ඔයාලට වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන විදිහ මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට මං ඔයාලට ලයිව් විඩ්‍රෝ එකක් දාලා පෙන්නුවා. විඩ්‍රෝ එක සක්සස් වෙනවා. ඔයාලට හැකියාව තියෙනවා සයිට් එක හරහා කොයින් අර්න් කරලා ඒක විඩ්‍රෝ කරගන්න. හරි ඉතින් මෙතනදී ඔයාලට මෙතනදී ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න තියෙන්නේ කොහොමද කියලා දැන් මං ඔයාලට පැහැදිලි කරන්නම්. හරි ඉතින් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම අපේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරලා ආවට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම මෙන්න මේ get start කියන බටන් එක ක්ලික් කරන්න. get start කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ නේම් එක, email address එක, password එක සහ ඒ පාස්වර්ඩ් එක නැවත කන්ෆර්ම් පාස්වර්ඩ් කියන දේ ලබා දීලා පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරගෙන terms and condition වලට ඇග්‍රි කියලා මෙතන ටික් එක ලබා දීලා රෙජිස්ටර් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට අර මං පෙන්නුවා වගේ අලුත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් වෙනවා. එතනින් ඉස්සරහට මං කියපු වැඩ ටික කරලා ඔයාලට හැකියාව තියෙනවා මේ වෙබ්සයිට් එක හරහා මුදල් උපයලා ඒවා මං කියපු විදිහට විඩ්‍රෝ ලබා ගන්න. හරි එහෙම නැත්නම් ඔයාලට X account එක හරහා හෝ Google account එක හරහා මෙතනට sign up වෙන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් මම මේ විදිහට තමයි අද වීඩියෝ එක මං ඔයා කට්ටියට අරගෙන ආවේ. මං හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මේ වීඩියෝ එක. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. හරි. ඉතින් මෙන්න මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.